මේකත් වැඩක් නැති වෙයි වගේ ඔය. මේ ගේමක් දෙන උන් ටිකක් නැද්ද බං? අයියෝ මේ බං CS එකක් දැම්ම මෙතන රශ්නේ තියෙන්නේ. First blood. Double නෑ බං එතකොට වහලවල උඩයි අම්මගේ රෙද්දක් මුන් එන්නෙත් නෑ ඔව් බං මේක මේ ලොල දාගෙන ගහන්න හදපුවා මේ බලපන් මොන ලොලද මුන් කනවා. මෙහෙම ගහනවා ගෝල් පිටියත් මෙහෙම ගහනවා. නෑ මුන් හරියන්නේ නෑ මුන් හරියන්නේ නෑ. Triple kill. ඒ අයියෝ බං අර එහා පැත්තේ. Double kill. මේ මොන මේ තමැද්ද මේ? ඒ මන් දන්නේ ලොල මන බං අන්න අන්නේ ඔක්කොම කරලා ගන්න. මිස් කරපන් රාජ් කර මේ මේ මොන රාජ්ද මේ තොපේ උන් මැරුණා මේ අර බලපන් මේ අර කවුද ලුසි කියන එකා ඉන්න තැන. කවුද මේ? ඒක අර වැටක් අතුරු ඉඳන් අනේ ඒ විල්ල කොහෙද තමයි හදන්නේ ඒ රෙට් ගිහිල්ලා. නෑ අර වැටේ අතුල්ල ඕනේ බං මේ ලුසි. ඒකනේ බං. ගහන්නේ එක මුන් අතුල් සම්ප්‍රාප්තිය නේ සම්ප්‍රාප්තිය මොකද්ද? පළගෙදර නේ. සම්පාටි නෙමෙයි විපත්ති වෙලා තියෙන්නේ මේ මුන් කනවා අයියෝ මේ නෑ නෑ. අඩෝ මේ අර බලපන්කෝ අයියෝ කවුද බං ඒ අර ඒ සූ සූ සූ. ඒ ලුසි කාරයා බං ඌ ගහන්නේ නෑනේ බං. ඔව් බං මේ වටේ කැරකෙනවා මේ හුකන් අප මේ කන් මේක උඩ නැගිට බං කිව්වා ඔහොම ගහන්නත් එපා කියලා. අර හිර අර වෙනවනේ. කවුද බං අර ගැනේ? ඒ බැක් එක මේ වාව් බොයිස් කියන්නේ ගිල්ඩ් එකක් නෙවෙයි අපෝ කවුද බං උන් මේ කස්ටම් ගහන්න දන්නේ ඒ බැක් මොකද කරන්නේ බැක් එක? බැක් එක බැක් එක වැඩක් නෑ. මේ අපේ ගිල්ඩ් එකේ උන් බලන් ඉන්නවනේ බැක් එක. ඒ මොක්කුද බං ඒ ඊයා බං ඒ උඹලා නිකන් ඇවිල්ලා ගිල්ඩ් නිකන් මේවා කරගන්න එපා..